Yeah.
ආදරයෙන් සිටින්සින් යුතුව විචර වෙලාවක් වේදිකාව පසපස ඉඳගෙන ඔබේ දරුවන්ට අත්පුඩි ගහන්න ඕගොල්ලන්ගේ දරුවන්ට සෙනෙහ සාදරයේ කැන්වල දුන්නු ගුරු මෞතුමියන් තිදෙනාට අපි අත්පුඩියක් ගහන්න ඕන හිඳ තමයි වේදිකාවට ගැලෙන්නේ. අත්පුඩිය ගැන කියනකොටම අත්පුඩි ගහලා ඉවරයි. ඒක තමයි ආදරය, ඒක තමයි සෙනෙහස. එක දෙයක් කියන්න ඕනේ, විදස පෙර පාසලේ ටීචර් මාත් එක්ක කිව්ව විදිහට අපි පෙර පාසල ආරම්භ කළා. හැබැයි අපි ආරම්භ කරන ඉස්සරියක් සංවිධානය කරන්න හදනකොටම සහරන් අපිට වැඩේ කළා. එතනින් පස්සේ කොයින් බාරයා අපිව බිලිගත්තා. මේ සියල්ල අභියෝගයක් කරගෙන බොහොම ඉස්සෙක ලස්සනට දැනස් කරලා දෙන්නු ප්‍රදීප් උපපති ස්තුතියි. මා වෙනුවෙන් සහ මේ වැඩසටහන ආලෝකවත් කරන්න ප්‍රශ්නයක් වුණොත් ජෙනරේටරයක් ඔන් කරන්න බලාගෙන මේ සියලු අභියෝග ජයග්‍රහණය කරමින් සිටියා. ඒ ගැන ගොඩක් ස්තුතියි. මාව මෙහෙට හඳුන්වා දෙමින් කටයුතු කරපු ධනිෂ්ඨ ඔබ මා කෙරෙහි තිබෙන විශ්වාසය මා තහවුරු කළායයි විශ්වාස කරනවා. මේ පුංචි දියට මයික්‍රොෆෝනය දෙන්න කලින් මෙච්චර වෙලාවක් ටීචර්වත් නැති අහිට පුරහසක් තියෙනවා කියන්නේ ඒ රහසක් කියලාම මේ කටයුතු නවත්වනවා. අද 29 වෙනිදා ආරාධනා ගණනාවක් ආවා. අදත් මේ වැඩ කටයුතු වෙනුවෙන් ඒ ආරාධනාව සමහර ඒවා පැහැර අරින්න බැරි තරමේ ආරාධනාවල් බවට පත් වුණා. නමුත් ඒ සියල්ල ටීචර්ට මම දුන්න පොරොන්දු ඉෂ්ට කරන්න අද මෙහෙදෙනවා කියලා තීරණය වුණා. මේ වෙනකොට ආරම්භ වෙලා තියෙන ඌරපොළ ප්‍රාථමික විද්‍යාලයේ බක්මහවුලල මා මොහොතක් හරි නියෝජනය කරන්න යන්න ඕනේ. ඒ නිසා වැඩසටහන අවසන් වූ සැරින් මෙහි යන්න අවසරය විතරක් මට ලබා දෙන්න කියලා ඉල්ලා සිටිමින් මම සූදානම් වෙන්නේ ආදරයෙන් සෙනෙහසින් යුතුව ආරාධනාව එකතු කරන්න වූව ඇති කට ඇති රත්තරන් කුමාරිකාවට සාවින්ද්‍යා සස්සවනේ දුවට ලස්සන රත්තරන් අත්පුඩියක් වන්ද ඔබට සිසිත කරන්න. ආදරණීය දුවේ, අරමුණේ සිට මේ දක්වා මාසිකට කොච්චර නිවේදන කටයුතු ගැලට ගියා අපි කොළ කෑල්ලක් අතේ තියාගෙන ඉන්නවා. ටීචර් තුන් දෙනාගේ නම් තුන අපේ ලියාගෙන කියලා මම පැටලුවා. එහෙමවත් පැටලවන්නේ නැතුව ලස්සනට කියපු ටික මෙච්චර වෙලා තරඟ කළ වෙන මානසිකත්වයක තියෙද්දී ඒ සියල්ල මතක තියාගෙන ඇවිල්ලා මේ වැඩේ ලස්සනට කරපු සාවින්ද්‍යා සස්සරණී දුවේ ඔබ කටේ තිබියනියක් ඔබ වෙනුවෙන් මට දෙන්න වෙන පැයක්වත් ඉතිරි වෙලා නැහැ. මට දිය හැකි එකම පැයක් මෙයයි මා සඳහන් කරමින් ආදරයෙන් සෙනෙහසින් යුතුව ලස්සන රත්තරන් අත්පුඩියක් යාන්ද මේ ආදරණීය කුමාරිකාවට කවදා හරි දවසක කලාකල යායෙන් විදසෙන් බිහිවෙන ආදරණීය නිවේදිකාවක් වේවි, කපිකාවියක් වේවි මේ ආදරණීය කුමාරිකාව. යළිත් දවසක හමුවෙන බලාපොරොත්තු ඇතිව සමරගෙන යන්න අවසර ප්‍රාර්ථනා කරනවා. අවසන් වන සිංහල අලුත් අවුරුද්ද සුබ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ විතරක් නෙවෙයි, ප්‍රති හැමතැනම ප්‍රශ්න ගොඩයි. ඒ ප්‍රශ්න සියල්ල විසඳලා සෞභාග්‍යමත් දවසක් උදා වේවා. සිසිරිදින වදනක් හරි කියුණා නම් දහස්වාරයක් සමා වෙන්නට ඕනේ. යළිත් දවසක ලැබෙන ඇරයුමකට ඔබව හමුවන බලාපොරොත්තු ඇතිව සමුවරගෙන යන්න හදන්නේ. ආසයි නම් අපිත් එක්කලා ගමනක් යන්න. නිවේදන පාර්ශ්වයෙන් ගායන කරුවක් හැටියට නර්තනයෙන් රංගනයෙන් පොඩ්ඩක් යන්න කලින් අපිව හම්බ වෙන්න. ඒ පණිවිඩය විතරක් සමහන් කරමින් විදේශ දරුවන් තබන තබන පියවරක් පියවරක් පාසා විශේෂ අධ්‍යාපනයේ රුවන් දුරට විවර වේවායි ප්‍රාර්ථනා කරමින් ඔබින් සමුවරගෙන යන්න මම ප්‍රශ්න ගේන්දේරේ ඔබ සියලු දෙනාට ආයුබෝවන් වාසනාවක්.